2025 නොවැම්බර් 22. අද වෙනකොට මට ඇකවුන්ට් එකේ රුපියල් 85,000ක් තියෙනවා. දරුවෙක් ඉන්නවා. ගේ මේ ගානට හදලා තියෙනවා. බැංකු වලට මගේ රුපියල් ලක්ෂ එකහමාරක විතර ණය තියෙනවා. වයිෆ්ගේ ලක්ෂ 5ක් විතර ණය තියෙනවා. තාත්තට ලක්ෂ දහය හමාරක් විතර තියෙනවා. මාමණ්ඩිට ලක්ෂ 28ක් ණය තියෙනවා. දේපළ කියලා මුකුත් නෑ. බයික් එකත් තාත්තට දෙන්න ඕන හැරෙන. මගේ කියලා ධනයක් මුකුත් නැහැ. ඉඩම් මුකුත් නැහැ. බලමු 2035 නොවැම්බර් 22 වෙද්දි වෙනසක් කරගන්න පුළුවන් වුණොත් ඉතින් මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නම්, නැත්තම් මේක මේ විදිහටම එඩිට් කරලා දාන්න. එහෙනම් ජය වේවා. බලමු 2035 නොවැම්බර් 22.